Hello everyone, welcome back to Saman Yapa YouTube channel. පොඩි දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්නේ ගොඩක් වෙනස් විදිහකට. කක්ක දැම්මා, චූ දැම්මා. මෙන්න මේ වගේ දේවල් චූටි දරුවෝ කතා කරන්නේ වෙනස්ම ආකාරයකට. ඉතින් මේ සියල්ල දැනගන්න සුපුරුදු විදිහට මේ පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඕනේ. එහෙමනම් අපි බලමු මේ චූටි පුතා තාත්තත් එක්ක මොනවද කතා කරන්නේ කියලා. Wait, you didn't poop? No, I peed. You peed? I thought you pooped too. I did poop. I peed. I peed. Wait, you didn't poop? No, I peed. You peed? I thought you pooped too. I did poop. I peed. දැන් ඔයාට මේ මොනවද කියුනේ කියලා ඉච්චරම පැහැදිලි නැතිව ඇතිනේ. අන්න ඒ නිසා අපි මේ වීඩියෝවේ තියෙන දෙබස සාකච්ඡා කරන්න කලින් ඔයා දැනගන්නම ඕන වෙන මෙන්න මේ වචන ටික දැනගමු. කෙනෙක් කියනවා මෙහෙම අම්මේ මල්ලි චූ දැම්මා. මෙන්න මේ වාගේ චූටි දරුවෝ කියනවනේ මම් brother peed. මම් brother peed. peed කියන්නේ චූ දැම්මා. පී කියලා කියන්නේ චූ කරනවා. එහෙනම් මේක past tense එකේදී සහ past participle වලදී කියන්නේ d අකුරක් එකතු කරලා peed කියලා. ඉතින් මෙන්න මෙහෙමත් ඇතැම් වෙලාවට දරුවෝ කියනවා අම්මේ මල්ලි කක්ක දැම්මා. ඉතින් චූටි දරුවෝ කතා කරන විලාසයෙන් මේක කියන්න ඕනේ කොහොමද? කක්ක කරනවට කියන්නේ poo. p double o. ඉතින් මේක past tense එකේදී සහ past participle වලදී ed දාලායි අපි කියන්න ඕනේ. මෙන්න බලන්න ඔයා දැනගන්න ඕන වචන ටික චූටි දරුවෝ කියනකොට චූ කරනවා කියලා. ඒක අපි ඉංග්‍රීසියෙන් කියලා දෙන්නේ pee කියලා. කක්ක දානවට කියන්නේ poo. Let's take a look at this dialogue. මෙන්න වීඩියෝවේ තියෙන දෙබස. Son says, I peed. මම චූ කළා. මම චූ දැම්මා. චූටි දරුවෝ එහෙමනේ කියන්නේ. Then father says, You didn't poo? You didn't poo කියන ප්‍රකාශනය ප්‍රශ්නයක් විදිහට තමයි මේ තාත්තා අහන්නේ. හඬ වෙනස් කරමි. You didn't poo? ඔයා කක්ක දැම්මේ නැද්ද? Then son says, No, I peed. නෑ, මම චූ කළා. Then father says, You peed? ඔයා චූ කළා? Then son says, ඔව් කියලා කියනවා. තාත්තා ඒත් නිකමට පුතාගේ අදහස බලන්නේ මෙහෙම අහනවා. I thought you pooed too. මම හිතුවේ ඔයා කක්කක් දැම්මා කියලා. එතකොට බබා නැවතත් මෙහෙම කියනවා. I didn't poo. I peed. මම කක්ක කළේ නෑ. මම චූ කළා. ඔන්න සරලම භාෂාවෙන්. එහෙමනම් අර මුලින් බලපු වීඩියෝවේ තිබුණ දේවල් ඉස්සරලා තේරුනේ නැතුවට දැන් ඔයාට අනිවාර්යයෙන්ම තේරුම් ගන්න පුළුවන්. මේ බලන්න. I Wait, peed. you didn't poop? No, I peed. You peed? I thought you pooped too. I did poop. I peed. I Wait, peed. you didn't poop? No, I peed. You peed? I thought you pooped too. I did poop. I peed. I Wait, peed. you didn't poop? No, I peed. You peed? I thought you pooped too. I did poop. I peed. තාමත් ඔයා මගේ වීඩියෝ නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් දැන්ම subscribe කරන්න. මේ පාඩම ඔයාට ප්‍රයෝජනවත් වුණා නම් like එකක් දාන්න, comment කරන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඊටාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත්
ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැන්ටමත් රැකියාවල නියැලිලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.